La bro traveling, travel with Lahiru. අද ඔයගොල්ලන්ට වෙනදී ඇවිල්ලා තියෙන කොහෙටද කියලා. ඉතින් මෙතන තියෙන ඇතුළේ ඉන්න දොරටුව. ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ දෙහිවල සතුට්ටයනට. අපි ඔන්න බලමු ඇතුළට. බස් එක දිනවා. ඔන්න බර ටිකට් පොලිමක් නම් ඉන්නවා. එකයි. සූ එකේ ආසම පාට් එකක් තමයි මේ නම්බර් 1. ඉතින් මින් මැදුර. අපි ඉස්සරහම හිට ගිහිල්ලා යනවා අපි. ඔන්න අපිට මින් වැදුරට ඇතුල් වෙද්දිම ඉතින් මේ ෆොන්ඩ් එකේ ඒ කාලේ ඉඳන් පරණම එකක්. ඉතින් මෙතන මේ කොයි කාෆ්ලා ඉන්නවා, ඒත් එක්කම කැට් ෆිෂ්ලා ඉන්නවා. සුදු පාට, කළු පාට ඒ දෙගොල්ලම ඉන්නවා. ඉතින් කොයි කාෆ්ලාත් ඉන්නවා. ඉතින් ජපන් කොයිස්ලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේගොල්ලෝ ඉස්සරවම අපිට මෙතන. හෝ යාළුවනේ මින් වැදුර බලන්න යන්නේ. ඔන්න අපි දැන් ඇතුල් වෙනවා මින් වැදුරට. ඉතින් ගුහාවක් ඇතුලේ තමයි මේ ලස්සන පාරාදීසය තියෙන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මොහොත යටට ගියා වගේ ෆීලිං එකක් දැනෙයි. ඉතින් අපි මේ ෆීලිං එක ගමු විඳිමු. රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක ඉස්සරහට. මං ඉස්සෙල්ලා පෙන්නුව ටැග් එකේ තිබ්බ සහ ඉන්න මාළුවෝ සහ ගල් මල් ඒ ගැන විස්තරයක්. ඉතින් මෙන්න මෙතන දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒකත් බලන්න පුළුවන්. මෙතනත් ඉන්නවා යාළුවෙක් ඔයගොල්ලන්ට බලන්න පේනවද කියලා. දෙන්නෙක් ඉන්නවා. අපිට ඉස්සරවම හම්බ වෙනවා ලස්සන යාළුවෝ සෙට් එකක්. ඉතින් මේගොල්ලෝ ටින් ෆොයිල් බාබීස් කියලා තමයි කියන්නේ. ඉතින් ඉස්සරහට තියෙනවා ඒගොල්ලන්ගේ විස්තරේ. ඒකත් බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. මහමූදේ යක්ෂයා ලෙස හඳුන්වන. ඉතින් ඉන්නවා ඔයගොල්ලෝ දැක්කම ඔයගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ තමයි පිරානා මත්ස්‍යන්. ඉතින් බලන්න හෙල්ලිල්ලක්වත් නැතුව ෂේප් එකේ ඉන්න හැටි. ඔන්න ඉන්නවා තවත් සෙට් එකක්. ඉතින් මේගොල්ලොන්ට කියන්නේ ඇලිගේටර් ගාර් කියලා. ඉතින් කිඹුලා වගේ තමයි ඉතින් මේ මත්ස්‍යෙක්. ඉතින් මේගොල්ලෝ වැඩුණු සතෙක් කිලෝ 90ක් විතර බරට හැදෙනවා. ඉතින් ඔන්න ඒගොල්ලොත් ඉන්නවා. බලන්න කිඹුල් මූණක් තියෙන්නේ. හැබැයි වරල් තියෙනවා. ඉතින් ඔන්න ඉන්නවා තවත් ලස්සන මත්ස්‍යෙක්. ඉතින් මෙයාට කියන්නේ හොනට් තිලාපියා කියලා. ඉතින් ඔන්න මේ පාරේ පදින හොනට් නෙවෙයි. ඉගිල්ලෙන හොනටුත් නෙවෙයි. ඉතින් මේගොල්ලෝ මොහොතෙත් ඉන්න ඔන්න ඉතින් හොනට් කෙනෙක්. ඉතින් බඹරා වගේ හරි ලස්සනයි.
බලන්න ඉතින් ලස්සන සතෙක්. මෙතන නගින්නවා ඉතින් හෙන සෙට් එකක් පොඩි පොඩි ගොඩ දෙනෙක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ විස්තර ටික තියෙන මේ දැන්වීම් පූර්ව මන් දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට එතනින් බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ විස්තර ටික. ඉතින් බලන්න මේගොල්ලෝ හරි ලස්සනයි. ඉතින් මේ එක එක මත්ස්‍යයන්ගේ එක එක ක්‍රියාකාරකම් තියෙන මේගොල්ලෝ ඔක්කොම එක රෑනට යන්නේ රැළට ඉන්නේ. දැන් තව කට්ටියක් වෙන වෙනම තනියම ඉන්නවා. ඉතින් ඒ වගේ හරි ලස්සන මේ විවිධාකාර ඉතින් මේගොල්ලන්ගේ ජීවන රටාව ඉතින් හරි ලස්සන දෙයක්. ඉතින් හරි ලස්සන අත්දැකීම් ටිකක් ගන්න පුළුවන්. ඉතින් මේ සූ එකේ මේ මින්මැදුරට ආවහම බලන්න මෙයාව අඳුරනවාද කියලා. මේ ළඟදී මතකදාර නිවුස් එකක් ගියා පොඩි ළමයෙක්ගේ සපත්තුවක් ගිලලා හිර වෙලා ඊට පස්සේ ඩොක්ටර් කෙනෙක් ඇවිල්ලා ඇදලා අරගෙන එහෙම පොඩි වීඩියෝ එකක් එහෙම වෛරල් වුණා Facebook එකේ. එහෙම මං හිතන්නේ පිළිකා රෝහලේ පොඩි දරුවෙක්ගේ සපත්තුවක් තමයි ගිලලා තිබ්බේ. මට හරියට මේක කොහෙද කියලා මතක නෑ. ඒ වුණාට එහෙම සිද්ධියක් වුණා. ඔයගොල්ලන්ට මතක ඇති. අන්න එයා තමයි ඉතින් මේ ඉන්නේ. ටිකක් දරුණු ලොක්කෙක්. ඉතින් ඔන්න මෙතන ඉන්නවා මලාවි කියන බ්‍රීඩින් එකේ මත්ස්‍ය වර්ග 7ක් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ තමයි මේ එක එක මේ පාට වර්ග 7ක් තමයි මෙතන ඉන්නේ මේ ටැංක් එකේ. ඉතින් ඔන්න මෙතන තවත් සෙට් එකක් ඉන්නවා. මේගොල්ලෝ මේ ඉරි බටයා කියලා තමයි මේගොල්ලන්ට කියන්නේ. ඉතින් ඒගොල්ලොත් ඉන්නවා මෙන්න මේ ටැංක් එකේ. ඔන්න මෙන්න මේ ටෑන්ක් එක මේ සූ එකට අලුතෙන් එකතු වෙලා තියෙන. ඉතින් මේ ජලය මතු පිට පරිසරය සහ ජලය ඇතුළත පරිසරය ඉතින් හරි ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ජලයේ ඇතුලේ මේ මාළු ඒගොල්ලොන්ගේ ජීවන රටාව අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ජලයේ මතු පිට පරිසරය කොහොමද කියලා අපිට මේ ග්ලාස් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පරිසර දෙකම නිර්මාණය වෙන විදිහට පේන විදිහට තමයි ඉතින් මේ ටැංක් එක නිර්මාණය කරලා තියෙන්නේ. මොහොඳ යට සිදුවෙන සියලුම සිද්ධි දාමේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි මේ කොරල් ආශ්‍රිතව ඉන්න මත්ස්‍ය වර්ග ටිකක් තමයි ඉතින් මෙතන ඉන්නේ. ඉතින් හරි ලස්සන ඇස් අදහා ගන්න බැරි දර්ශන රාමුවක් ඉතින් මේ මෙතන ඕගොල්ලන්ට දැක ගන්න පුළුවන්. ඉතින් එන්නම ඕනේ ඉතින් මේ අත්දැකීම විඳින්න. ඔන්න බලන්න හරි අපූරුවට ඒගොල්ලෝ කෑම කන විදිහ. ඉතින් මේ කොළගෝවා වගේක් දාලා තියෙන්නේ. ඒගොල්ලෝ දැන් ගෝවත් කන්න පුරුදු වෙලා. ඔන්න ඉතින් මෙච්චර වෙලා පෙන්නුවේ මාළුව විතරනේ. දැන් බලන්නකෝ මේගොල්ලෝ අඳුරනවාද කියලා. ඉතින් මේගොල්ලෝ මේ
හැංගිලා ඉන්නේ ගල් යටට වෙලා. ඉතින් ඒක ඒගොල්ලොන්ගේ සේෆ්ටියට තමයි ඒගොල්ලෝ එහෙම කරන්නේ. ඉතින් බලමු අපි මේගොල්ලෝ උඩට ආවහම වීඩියෝ කට් එකක් දාන්න පුළුවන් වේද කියලා. ඉතින් හිතන්නකෝ මුහුද ඇතුළ කොච්චර ලස්සනට ඇතිද කියලා. මේ කෙනෙක් හැංගිලා ඉන්නවා ගල් ඇතුළට වෙලා. එතකොට තව බෝල ගෙඩියෝ ටිකක් පියාඹනවා, සමනල්ලු මල් හොයාගෙන පියාඹනවා වගේ. ඉතින් හරි ලස්සනයි. ඉතින් බලන්නකෝ මුහුද ඇතුළ කොහොම ලස්සනට ඇතිද නේ? ලාබ්‍රෝ අයියේ ඔන්න ඉතින් අපි ඔයාව බලන්න එළියට ඔයා කිව්ව නිසා තමයි දැන් අපි එළියට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔන්න අපේ ලස්සනත් පොඩ්ඩක් බලලා වීඩියෝ එකකට දාන්නකෝ බලන්න. අපිත් මේවා බලනවා හොඳේ. ඔන්න ඉතින් කොල්ලෝ දෙන්න මගේ කීම අහලා එළියට ඇවිල්ලා. ඉතින් ඔන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සන ඉස්සෝ දෙන්නේ ගල් අස්සේ ඉස්සෙල්ලා හැංගිලා හිටියේ මෙන්න මේ දෙන්න. ඉතින් මේ තමයි ඉතින් ලෝකයේ විශාලතම මිරිදිය මත්ස්‍යයා. ඉතින් දිගින් මීටර් 5කට වැඩිය දිග ප්‍රමාණයකින් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ මෙච්චර දිගයි. ඒත් එක්කම මේගොල්ලෝ කිලෝ 200කට වඩා බරකින් යුක්ත වෙනවා. ඉතින් මේගොල්ලෝ දැන් ග්‍රහණය අඩු වෙලා යනවා. මොකද මේ මිනිස්සු ආහාර සඳහා මේගොල්ලෝ දඩයම් කිරීම පටන් ගන්න තියෙන්නේ. ඉතින් මේ තමයි ඉතින් ඔන්න ඇරපයිම. ඉතින් දෙහිවල සත්තුවත් ඉතින් මේගොල්ලෝ 4 දෙනෙක් ඉන්නවා. ඉතින් ලොකු සත්තු විශාල ප්‍රමාණයේ ලොකු ටැංකිය වල තමයි ඉතින් මේගොල්ලෝ ජීවත් වෙන්නේ. ඉතින් ඔන්න අර බයිමත් ඕගොල්ලන්ට අරගෙන ආවා. ඔන්න මේ ටැංකියේ හරි ලස්සන යාළුවෝ සෙට් එකක් ඉන්නවා. ඉතින් මේගොල්ලන්ට වුඩ් කැට් ෆිෂ් කියලා තමයි කියන්නේ. ඉතින් මේගොල්ලෝ බලන්න පීනන විදිහ මේගොල්ලන්ගේ වරල් එහෙම හරි අමුතුයි. හරිම ලස්සනයි. මේ ටැංක එක ටිකක් විශේෂයි. මොකද මේකේ ඉන්නේ මැඩියෙක්. ඉතින් මේ මැඩියොන්ට ඕන විදිහට මේ ලස්සන මේ ටැංක එකේ මේ පරිසරය නිර්මාණය කරලා දිනවා. ඉතින් හරි ලස්සනයි. ඉතින් මෙතන මේ ඒගොල්ලන්ගේ මේ මැඩියෝ 4 දෙනෙක් ඉන්නවා කියලා ඉතින් මේකේ දාලා තියෙනවා. මේ විස්තර ටික දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒකත් බලා ගන්න පුළුවන්. ඔන්න මෙතෙන් ආවහම නම් හරි අමුතු හැඟීමක් දැනෙනවා. ඉතින් මෙතන මේ ටැංක්ස් ටික දැක්කාම ඒත් එක්කම මේ ඇතුළ පරිසරය ඉතින් ජලජ පරිසරය කොච්චර සුන්දරද. ඉතින් ඇත්තටම වතුර ඇතුලේ මොනවද වෙන්නේ හැම දෙයක්ම අපිට දැක බලා ගන්න පුළුවන්. ඒ සත්තුන්ගේ ක්‍රියාකලාපේ හැම දෙයක්ම ඉතින් මේ සූ එකට ආවහම මේ විස්තර ටික ඔක්කොම ඔයගොල්ලන්ට සියසින් දැක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ලාබ්‍රෝ ට්‍රැවලින් සූ එකේ මින් මැදුරේ පාට් එක මෙතන ඉවර කරනවා. ඊළඟට අපි යන්න තියෙනවා කොහාටද? විශේෂ තැනකට. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බෙමු. ලාබ්‍රෝ ට්‍රැවලින් YouTube channel එක දැම්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell එක click කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා එන්න.